ඒ ලෙවල් කෙමිස්ට්‍රි කරන ඔයාට කෙමිස්ට්‍රි වලින් අනිවාර්යයෙන්ම ඒ සාමර්ථ්‍යයක් ගන්න පුළුවන් ලේඛනගත පාඨමාලාවක් විදිහට උසස් තාර්කික රසායන විද්‍යා ලේඛක ප්‍රවීණ රසායන විද්‍යා දේශක රංග ගුණරත්න මහතා විසින් රචනා කරලා තියෙන පොත් සමූහය හඳුන්වා දෙන්න පුළුවන්. ඒ අතර කාබනික රසායන විද්‍යාවේ මූලික සංකල්ප පොතට වෙළඳ පොළේ තියෙන හොඳ ඉල්ලුමක්. රංග ගුණරත්න මහතා විසින් රචනා කරන පොත්වලට වෙළඳ පොළේ ඉහළ ඉල්ලුමක් ලැබෙන්නේ මේ පොත්වල තියෙන ඉහළ ගුණාත්මක භාවය නිසා. ඒ ඉහළ ගුණාත්මක භාවය මේ පොතෙත් අපිට දකින්න පුළුවන්. මේ පොත තුළ අන්තර්ගත කරලා තියෙන අංග සම්පූර්ණ සිද්ධාන්ත, උදාහරණ, අභ්‍යාස වර්ගීකරණය කළ පසුගිය ප්‍රශ්න සහ ඒකක ඇගයීමේ පරීක්ෂණ මගින් ඒ බව අපට ඔප්පු කරගන්න පුළුවන්. මේ පොත පිටු 138කින් යුක්ත ස්ව අධ්‍යයන කෘතියක් විදිහටත් හඳුන්වා දෙන්න පුළුවන්.